තාත්තේ. ඇයි චාලි? ඇයි වැඩට ගියේ නැත්තේ? මේකයි ෆැක්ටරි එකෙන් මට ටික දවසකට නිවාඩුවක් දුන්නා. දිග නිවාඩුවක්ද? ඔව්, ටිකක් දිග නිවාඩුවක්. ඇත්තට මේක නිවාඩුවක් නෙවෙයි. චොක්ලට් අලෙවිය වැඩි වුණු හින්දා මිනිස්සුන්ගේ දත් වලටත් වැඩිපුර හානි සිද්ධ වුණා. අන්න ඒ නිසාම දත් බේත් වලට තිබුණු ඉල්ලුමත් එන්න එන්නම වැඩි වුණා. කම්හල තීරණය කළා මිනිසුන් වෙනුවට යන්ත්‍ර සූත්‍ර භාවිතා කරන්න. චාලිගේ තාත්තට රැකියාව අහිමි වුණා. රස්සාවක් නැතුව කන්නවත් හොයාගන්න බැරි වෙයි. ඔයාට රස්සාවක් ලැබෙයි. එතකන් අපිට පුළුවන් අපේ.